මේ තියෙන්නේ ඉඳුවර අද විභාගෙට ඉංග්‍රීසි තියෙනකොට කොපි කරන්න ලියාගෙන ෆයිල් එකේ අලවගෙන ආපු කොලේ. අපි ෆයිල් එක අයින් කරලා තමයි විභාගෙට යන්න දුන්නේ. මං හිතන්නේ මේ දේවල් කරන්න මේ මේ දෙමාපියන් වෙලාවක් නැතුව තියෙන ළමයට උගන්න ගන්න වෙන වැඩනේ. ඒ හින්දා වෙන්න ඇති මං හිතන්නේ. මේවා කාටවත් බොරුවට කරන චෝදනාවක් හිම නෙවෙයි. ළමයි සියලු දෙනාම සාක්ෂි. ඒ හින්දා ඕන දරුවෝ ඉන්නවා 25-40ක් ඉන්නවා. ඒ 40කින් අහලා බලන්න පුළුවන් අපි කියන්නේ ඇත්තද බොරුද කියලා. එළියේ ඉඳලා අපිට චෝදනා කරන්න කලින් තමන් ගෙවල් ඉන්න දරුවෝ හදාගත්තා නම් මීට වඩා හොඳයි කියලා මං හිතනවා. දැන් ඔය ළමයාට බොරුවක් කියන එක ඒ කොල්ලෝ දෙමාපියන් පොලිසියට ඇවිල්ලා පැමිණිල්ලක් දාලා ඒ ළමයාට ඒ බුරුවරියට අවවාදයක් කරොත් ඇති කියලා ඒගොල්ලෝ පැමිණිල්ල අවසන් කරගත්තා. රෝහල් ගැතිවීමක්වත් නැහැ. ඒගොල්ලෝ මොනවත් නැහැ. ඒගොල්ලෝ පුවාලයක්වත් සීනිකවත් නැහැ. ඒගොල්ලෝ අවසන් කරගත්තා. නියෝජ්‍ය විද්‍යාපීඨයේ ළමයිට ගහනවා. දරුවාට මොන පිටන බලන්න. මෙයාට විතරක් නෙමෙයි ඔක්කොටම ගව. නීති විරෝධී වැඩ නෙමෙයි.